ඔව්, ඇත්තටම මේ තියෙන්නේ දකුණු කොරියාවේ බස් හෝල්ට් එකක බස් එකේ එන පිළිබඳ වෙලාවල් දක්වන සටහනක්. ඉතින් මේ 62 කියන බස් එක එන්නේ 3:10ට, 417 බස් එක එන එක එක වෙලාවල් තියෙනවා. විනාඩි 7කින් එනවා කියන 1127 බස් එක. ඒ වගේ කාලසටහන වෙලාව අපිට දැනගන්න පුළුවන් බස් එක කොහෙද කියලා මේ වෙනකොට තියෙන්නේ. කීවෙනි හෝල්ට් එකේද කියලා. දැන් මං යන්න ඉන්නේ 714 බස් එක. ඔන්න මං 714 බස් එක මේ වෙනකොට කීවෙනි හෝල්ට් එකේද කියලා චෙක් කරලා බලලා තියෙන්නේ. 714 විනාඩි 5කින් එනවා කියලා පෙන්නනවා මෙතන. ඒතර මං බලනවා 714 බස් එක කොහෙද කියලා මේ වෙනකොට තියෙන්නේ. මේ තියෙන 714 බස් එක මේ වෙනකොට තියෙන හෝල්ට් එක. තව හෝල්ට් දෙකකින් මෙතනට බස් එක ළඟා වෙනවා. මේ ඉන්නේ මම ඉන්න තැන. මෙතනට බස් එක ළඟා වෙනවා කියලා කියන මේ හෝල්ට් එකේ තමයි මේ වෙනකොට බස් එක තියෙන්නේ. ඔන්න ඔකයි කොරියාවේ බස් හෝල්ට් එකේ තියෙන සටහන. 714 බස් එක විනාඩි 4කින් මෙම ස්ථානයට එම හෝල්ට් එකේ ඉඳලා ළඟා වෙනවා. කොරියාවේ තියෙන තාක්ෂණික දියුණුව කියන්නේ ඔන්න ඕක තමයි.